හැමෝටම සුබ දවසක්. අද මම ඔයාලට කියලා දෙන්න හදන්නේ නා කපන අනෝරා වැස්සක කියන සින්දුවේ කෝඩ්ස් පාඩම. ඉතින් සින්දුව යන්නේ B minor වල. එතකොට අපිට ඕපන් කෝඩ්ස් වලින් ප්ලේ කරන්න ඕන හින්දා මම කැපෝ එක දාලා තියෙනවා දෙවෙනි ෆ්‍රෙට් එකට. දෙවෙනි ෆ්‍රෙට් එකට සින්දුව යන්නේ B minor වල. හරි. එහෙනම් අපි බලමු මුලින්ම අවශ්‍ය කරන කෝඩ්ස්. කෝඩ්ස් පහක් ඕන වෙනවා. කෝඩ්ස් පහ තමයි A minor, E minor, D minor, C major, G major. right ඔන්න ඔය කෝඩ්ස් පහ ඕන වෙනවා සින්දුව වාදනය කරන්න. එතකොට සින්දුව යන්නේ 6/8 බීට් එකට. මේකට ගොඩාක් ස්ට්‍රම්ස් අපිට හදා ගන්න පුළුවන්. මම සරල එකක් කියන්න. මෙන්න මේ වගේ එකක්. එකපාරක් වාදනය කරලා ඊට පස්සේ කියලා දෙන්න. right හරිම ලේසි. මහපට ඇඟිල්ලෙන් down down up down down up ඊට පස්සේ ආයෙමත් down එකක් ප්ලේ කරනවා දබර ඇඟිල්ලෙන් down ඊපස්සේ මහපට ඇඟිල්ලෙන් ආයෙමත් down up right එතකොට ඔක්කොම ටික එකතු කරාම down down up down down up හරි නේද? ආයෙ පාරක් බලන්න down down up දබර ඇඟිල්ලෙන් down මහපට ඇඟිල්ලෙන් down මහපට ඇඟිල්ලෙන් up right right ඕක තමයි ස්ට්‍රමින් පැටර්න් එක. හොඳයි. එහෙනම් අපි බලමු සින්දුවේ කෝරස් එක කොහොමද යන්නේ කියලා. ඔය විදිහට තමයි සින්දුවේ කෝරස් එක යන්නේ. අපි ඊළඟට බලමු කොහොමද එහෙනම් පළවෙනි වර්ස් එක යන්නේ කියලා. නේද? ඔය විදිහට තමයි යන්නේ. එතකොට පළවෙනි වර්ස් එක අපි බලමු වෙන දෙවෙනි වර්ස් එක කොහොමද යන්නේ කියලා. ආයි මුලට එන්නේ එතකොට රයිට් ඔන්න ඔය විදිහට තමයි සින්දුව යන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට අයිඩියා එකක් එන්න ඇති කියලා කොහොමද සින්දුව වාදනය කරන්න කියලා. එහෙනම් අලුත් පාඩමකින් හම්බ වෙනකන් හැමෝටම ජය වේවා.